Hi, Cooking Spot YouTube channel එකෙන් ඔන්න මම අද අරන් ආවේ ජම්බු වලින් හදන්න පුළුවන් රසම රස රෙසිපි තුනක්. අපි එහෙනම් බලමු මේ රෙසිපි තුන මොනවද කොහොමද හදන්නේ කියලා. අපි මුලින්ම හදාගන්න යන්නේ ජම්බු චට්නි එක. මම මෙන්න මේ විදිහට ජම්බු ටික කපා ගන්නවා. ඔයාලට කැමති හැඩයකට ජම්බු ටික කපලා ගන්න පුළුවන්. ජම්බු චට්නි එකට ජම්බු ටික ගොඩක් පොඩිවට කැපුවාම හොඳ රසට තියෙනවා. ඊළඟට මේ විදිහට ජම්බෝ එකට ලුණු එකතු කරගන්නවා. ඊළඟට ඒ ටික හොඳින් කලවම් කරලා අපි දැන් පෑන් එකක් ලිපේ තියලා ඒකට විනාගිරි එකතු කරගමු. ඊළඟට සීනි ටිකකුත් එකතු කරගන්නවා. ඔයාලා ගන්න ජම්බෝ ප්‍රමාණය අනුව සීනි විනාගිරි ගන්න ප්‍රමාණය වෙනස් වෙනවා. ඊළඟට කරන්ද මුංගු ඒ වගේම කුරුඳු පොතුත් එකතු කරගන්නවා. ඊළඟට මිරිස් කුඩු ටිකකුත් එකතු කරලා මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවේ මිශ්‍රණය ටිකක් ඝනකම නිසා මම වතුර ටිකක් එකතු කරගන්නවා. ඊළඟට අපි ජම්බු ටික මේකට එකතු කරගමු. දැන් මේ ජම්බු ටික විනාගිරි මිශ්‍රණයත් එක්ක හොඳින් කලවම් කරගන්නවා. දැන් නම් ජම්බු චට්නි එක හොඳ ලස්සන පාටක් ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස ජම්බු චට්නි එක. ඊළඟට මං හදාගන්න යන්නේ ජම්බු කරි එකක්. මෙන්න මේ විදිහට මං ජම්බු කරි එකට ජම්බු ටික කපා ගන්නවා. මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට පොල් තෙල් එකතු කරගන්නවා. ඊළඟට අබ ටිකක් එකතු කරලා අබ ඇට ටික පුපුරගෙන එද්දි අපි මෙන්න මේ විදිහට ලුණු ටිකක් කපලා ලුණු ටිකත් එකතු කරගමු. ඊළඟට කරපිංචා ටිකකුත් එකතු කරගත්තා. අමු මිරිස් කරලත් මෙන්න මේ විදිහට පළලා එකතු කරගමු. ජම්බු කරි කිව්වහම ඔයාලා සාමාන්‍යයෙන් අහලා නැති ඒ වගේම කාලත් නැති රෙසිපි එකක් වෙන්නේ නැති. ඊළඟට මේ විදිහට මිරිස් කුඩු 3-5 කුඩු ඒ වගේම කහ කුඩුත් එකතු කරලා මේ ටික හොඳින් තෙලුත් එක්ක කලවම් කරගන්නවා. ඊළඟට මම වතුර ටිකක් එකතු කරගත්තා.
ඔයාලට මේ ජම්බු කරි එකට පොල් කිරි එකතු කරගන්නත් පුළුවන්. මම නම් අද පොල් කිරි නැතුව තමයි හදාගන්නේ. ඊළඟට ඉංග්‍රීසි දලුණු ටිකකුත් තලලා මේ විදිහට එකතු කරගන්නවා. ඒකෙන් මේ කරි එකට හොඳ සුවඳක් එනවා. ඊළඟට ජම්බු ටිකත් එකතු කරලා දැන් අපි මේ ජම්බු ටික හොඳින් තැම්බෙන්න තියමු. මේ විදිහට ලුණු ටිකකුත් එකතු කරගත්තා. මේ තියෙන්නේ අපි හදාගත්ත ජම්බු කරි එක. ඊළඟට මං හදන්න යන්නේ මෙන්න මේ බීම් එක. මේ තියෙන්නේ රෝස් ඇපල් ජූස් එක. අපි එහෙනම් බලමු මේ රෝස් ඇපල් ජූස් එක ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ විදිහට නාරන් ටික කපා ගන්නවා. ඔයාලට මේ ජූස් එක හදන්න දෙහි උනත් ගන්න පුළුවන්. මං ගාව දෙහි තිබුණේ නැති නිසා මං නාරන් ටිකක් එකතු කරගන්නවා. ඊළඟට ලුණු චුට්ටකුත් එකතු කරගත්තා. ඊළඟට සීනි මේස හැඳි දෙකක් වගේ එකතු කරගත්තා. වතුරත් මේ ජම්බු වල ප්‍රමාණයට වගේ එකතු කරගත්තා. ඊළඟට අපි මේ ටික ග්‍රයින්ඩ් කරමු. මේ තියෙන්නේ රසම රස රෝස් ඇපල් ජූස් එක. මම මේ ජම්බු මිශ්‍රණය පෙරලා තමයි ගත්තේ. එතකොට මෙන්න මේ වගේ ලස්සන පාටක් එනවා. මේ ජම්බු ජූස් එක නම් ඇත්තටම හරිම රහයි. මං හිතනවා ඔයාලා මේ රෙසිපි වලට කැමති වෙයි කියලා. එහෙනම් ඔයාලත් මේ විදිහට මේ රෙසිපි තුන හදලා ඔයාලගේ අදහස් අපිත් එක්ක බෙදා ගන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. එතකන් අපේ cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න.